Hi guys, එන්න අද මං කොහෙද යන්නේ කියලා බලන්න. මේ තමයි ආයා යුනිවර්ස් එක. ඩුබායි ඉන්න කෙනෙක් නම් ඔයගොල්ලෝ දැනටමත් මේ තැනට ගිහිල්ලත් ඇති, අහලත් ඇති. ඉතින් ඔයගොල්ලෝ මෙහි පදිංචි කෙනෙක් නම්, මෙහි රැකියාව කරන කෙනෙක් නම් ඔයගොල්ලන්ගේ Emirates ID එකට ඔයගොල්ලන්ට ඩිරහම් 99ක් වගේ මුදලකට ටිකට් එක ගන්න පුළුවන්. මෙතෙන්ට යනවා නම් ඔයගොල්ලෝ මෙට්‍රෝ එකේ ගිහිල්ලා ඩුබායි හෙල්ත් කෙයාර් සිටි එකෙන් බැහැලා මීටර් 550ක් වගේ දුර පයින් යන්න ඕනේ. මේක තියෙන්නේ වාෆි මෝල් එක ඇතුලේ පළවෙනි තට්ටුවේ. ඇත්තටම මෙතන හරිම ලස්සනයි ළමයි. මෙතන මේගොල්ලෝ හදලා තියෙන්නේ යුනිවර්ස් එක තමයි මේගොල්ලන්ගේ තීම් එක. අපේ විශ්වය තමයි මුල් කරගෙන මේගොල්ලෝ හදලා තියෙන්නේ. මේ මෙතෙන්ට මං හරිම ආසයි. මෙතන විකාශනය වෙන ශබ්ද තරංග විශ්වයට සම්බන්ධ කරලා මේක පුරාවටම තියෙන ශබ්ද තරංග විශ්වයට සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලොත් ගිහිල්ලා බලන්න. ඔය වීඩියෝ වල ඉන්නේ මම මේ දවස්වල පොඩ්ඩක් කාලා මහත් වෙලා බෝලයක් වගේ වෙලා ඉන්නේ ළමයි. ඔය පේන්නේ ෆෝල්ස්. මෙතන හරිම ලස්සනයි. මෙතෙන් පොඩි පොලිමකුත් තියෙනවා වීඩියෝ ගන්න. ඒ වගේ ඔයගොල්ලන්ට චුට්ටක් තෙමෙන්නත් පුළුවන් ඔතෙන්ට ගියාම. ඉතින් මේ ළඟ එකේ මේ තීම් එක වෙලා තියෙන ඇවටාර්. ඇවටාර් ඔයගොල්ලෝ බලලා තියෙනවනේ. ඇවටාර් තමයි තීම් එක. මේ බලන්න මේ වගේ ලස්සන හරිම ලස්සනට ඒගොල්ලෝ ඒවා නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලොත් ගිහිල්ලා බලන්න පුළුවන්කමක් තියෙනවා නම්. ඉතින් අදට මං යන්න කියලා හදන්නේ. මං ඉතින් වාෆි මෝල් එක ඇතුලෙන් පොඩි කොෆි එකකුත් ගත්තා. මට මේක ඉවර වෙලා එළියට එද්දි බඩගින්නක් හැදුන නිසා. එහෙනම් මං අදට ගිහිල්ලා එන්නම්. අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. අදට එහෙනම් මම යනවා ළමයි. බයි.